Welcome to Ipal channel. Art policy. වෝල්ලාස් ගොඩක් කට්ටිය කරනවා මමත් ගොඩක් කරන එකක්. ඉතින් මම හැම වෙලේම කාලෙට යනකොට මගේ හොඳට සෙල් වෙන්නේ මොකද්ද කියන එක තමයි මම ෂෙයා කරගන්නේ ගොඩක් වීඩියෝස් වලින් ඇක්ස් එතකොට නයිෆ්ස් එහෙම සෙල් කරගත්ත ඒවා. ඉතින් මේ ටිකේ වෝල්ලාස් වලට හොඳ මාකට් එකක් තියෙනවා. ඉතින් මේ මාකට් එක ඇතුලේ අපිට කරන්න පුළුවන් යන්න පුළුවන් දුරවල් තියෙනවා, යන්න බැරි දුරවල් තියෙනවා. මේ හැමතේම දැනගෙන තමයි කරන්න ඕන. ගොඩක් කට්ටිය ප්‍රශ්න අහලා තිබ්බ දේවල් තිබ්බ මේක කරන්න පුළුවන් වීරවදිනවද මේ හැම දෙයක්ම. ඉතින් මේ වෝල් ආර්ට් පොලිසි එක ගැන යටතේ වෝල් ආර්ට්ස් කියන දේ ගොඩක් දුරට ඔයාලට කරන්න පුළුවන් තැන් බලන්න, කරන්න බැරි තැන් බලන්න. ඒ ගැන පොඩි විස්තරයක් තමයි මම මේ වීඩියෝ එකෙන් දෙන්නේ. Profitable, high traffic, get to know all aspects. Profitable එක profit කියන හොඳටම හොඳයි. මම අර එක වීඩියෝ එකක් මම දාලා දෙන ඔක්ෂන් දානකොට ඩොලර් 2ක තියෙන අයිටම් එකක් ඩොලර් 5කට තියෙන අයිටම් එකක් ඩොලර් 7.99 පටන් ගන්න ඩොලර් 27 28 30 වලට යනකම් අවශ්‍ය යන අවස්ථා තියෙනවා. ඒතර ඒක දැම්ම කියලා ගිහිල්ලා හිතෙන විදිහට ඔක්ෂන් දැම්ම කියලා එකපාරටම අප් වෙන්නේ නැහැ. ඔයා ගිහිල්ලා ඔක්ෂන් ප්ලේලිස්ට් එක තියෙනවා channel එකේ මේ ප්ලේලිස්ට් එක බලලා ටයිම් ෆ්‍රේම් බලන්න, ඩේස් බලන්න, ඒ හැම එකක්ම කාලා වකවානු බලලා දැම්මොත් තමයි ඒක හැදෙන්නේ. නැත්නම් මේක පාටම ඒක උඩට අප් වෙන්නේ නැහැ. right ඒතර ප්‍රොෆිටබල් කියන හොඳ හයි ට්‍රැෆික් එකක් එනවා. හැමදේම දැනගෙන කරන්න මේ පොඩි පොලිසි එකක් තියෙන මේක සමගාමී වීඩියෝ එකකුත් මම කලින් කරලා තියෙනවා. selling art policy මම මෙන්න මේ ටික විතරයි කියන්නේ. Buyers are often feel a strong connection on appeal to a piece and the smaller details will matter. අනිවාර්යයෙන්ම මේක වෙනවා. මගෙත් කලින් තිබ්බා ඩයිනසෝ කෙනෙක්ගේ එකක් කෙනෙක්ගේ අඳපු එකක යාගේ අත්සන තිබ්බා. ඒ අත්සන තිබිලද මේ දැම් එක මම ඒ දවස්වල දන්නේ නැහැ. එතකොට මගේ එක එයා ඉන්ෆෝම් කරන්න නැතුව මට ඩිරෙක්ට් මේ eBay එකේ මැසේජ් එකක් දාලා තිබ්බා. එයාගේ මේක අයින් කරගන්න කියලා. ඉතින් මම අනිවාර්යයෙන්ම රෙස්පෙක්ට් කරන්න ඕනේ මේ වගේ දෙයක් කරාම. ඒතකොට මම ඩිරෙක්ට් අයින් කළා. එයාට මැසේජ් එකක් දාලා අපොලොජයිස් කරා. අපි ප්‍රොෆෙෂනල් වෙන්න ඕනේ. මේ වගේ අපි වැරද්දක් කරාම කවදාකවත් වැරද්ද කරලා අහුණා කියලා ඒක අතහැරලා දාන එක නෙමෙයි තියෙන්නේ. ඒකට අනිවාර්යයෙන්ම අපොලොජි එකක් දෙන්න සමාවක් ඉල්ලන්න. ඒක දැනුවත් කරා කියලා. right. Am I allowed to sell my own artwork on eBay? වාගේ අවශ්‍යම දේවල් වාගේ මේව විකුණන්න පුළුවන්. Yes, you can sell your original artwork and other artwork that you will authorize to resell on eBay. eBay එකේ resell කරන්න පුළුවන් artworks තියෙනවා. ඒ මොනවාද? මෙන්න මේවා. Are there restrictions when selling artwork on eBay? Restriction මොනවාද? Yes, our policy outline restrictions related to the sale of many kind of artwork. For example, the policy gives guidance on how handle sales on item කියලා පෙන්නලා තියෙනවා. Reproduction අපිට කරන්න පුළුවන්. You can sell reproduction like posters on exact replicas paintings if doesn't violate laws, copyright or trademark. Trademark තියෙන බෑ, copyright තියෙන බෑ, මේ law violate කරන්න බෑ. example එකට මොනාලිසා කියන එක ඕන තරම් reproduction වෙනවා. මම හිතන්නේ group එකේ දැම්මා මේ මොනාලිසා බියර් බොන එකක්. ඒක හැම කෙනෙක්ම පහුවෙන දවස් 100ක් විතර ලිස්ට් කරලා තිබ්බා. ඒක එක අතකින් සතුටුයි ඉපල් කියන හැමතිස්සම කරන එකට. අනිත් පැත්තෙන් දුකයි එහෙම එකක් කිව්වා කියලා හැමදේම එහෙම දාන්න යන්න එපා. ඒකට සමගාමී ගොඩක් දේවල් තියෙනවා. right ඒක උදාහරණයක් මම කිව්වේ. exact replica painting. හරියටම මේ replica painting මොනවද? You have to clearly state it's a reproduction in the listing title and description. ඔයාලා දාන්න ඕන මේක replica එකක් කියලා. reproduction එක සාමාන්‍ය ගොඩක් කට්ටිය දන්නවා. මොනාලිසා දන්නවනේ ඒක reproduction එකක් කියලා. ඉතින් ඔයා හිතලා බලන්න මේක දාන්නකොට මොකද්ද කියලා. හැබැයි ගොඩක් කට්ටිය ඒක ගන්නෙත් එක මොකද painting එකක් ලොකු ගණන් වලට යන්නේ නැහැ. original එකක් නොවන නිසා. Other artist work. You may include the artist name in the title if the work is actual by the artist, so in exact replica of the artist work. Artist කෙනෙක්ගේ නම mention කරලා දාන්න පුළුවන්. දැන් මගේ case එකේදී නම mention ලා තියෙද්දිත් මම නොදැනුවත්ව mention ලා තිබෙද්දිත් එයා inform කරා. ඒ වගේ අවස්ථාවල අයින් කරන්න සිද්ධ වෙනවා. Art with alternation, conservation or repairs. මොනවා හරි දේවල් කරලා තියෙන වෙනස්කම් කරලා තියෙනවා නම් ඒවා අනිවාර්යයෙන්ම listing එකේ description එක provide කරන්න ඕනේ මෙන්න මේ දේවල් වෙනස් කරලා තියෙනවා කියලා. ඉතින් මම දකින විදියට reproductions ඒවා ගොඩාක් තියෙනවා අලියකි මම කරන reproductions ගොඩක් තියෙනවා මාත් මොනලිසා ඒවා එක එක විකුණනවා. එතකොට ඊට අමතරව තවත් තියෙනවා ගොඩාක් තියෙනවා මම නම් වශයෙන් කියන්නේ නැහැ. එතකොට ඒ පහුවේ හෙට බලනකොට ඒ items උත් තියෙයි. ඉතින් ගිහිල්ලා බලන්න reproduction නැති wall arts තියෙනවා originals විදියටම. ඒ කියන්නේ China normally හදන ඒවත්. හැබැයි very interesting ඒවා. graffiti artworks කියන්නේ ඒවා තමයි. ඒවා ගොඩාක් ලොකු market එකක් තියෙනවා. බොහෝමියෙන් ඒවට markets තියෙනවා. ඉතින් ඕවා පොඩක් හොයන්න. ඔයලා බැලුවොත් ලොකු දේව හොයාගන්න වෙයි.
graffiti කියන mention කරපු එකේ තියෙනවා ඒ ගැන තියෙනවා මම items කිහිපයකුත් දාලා epal hub කියන Facebook group එකේ #epal research කියලා search කරලා බලා ගන්න පුළුවන්. ඒකට ගිහිල්ලා ඒ exact තියෙන එකම දාන්න එපා කවදාකවත්. ඒව ගිහිල්ලා බලන්න ඒකට similar items මොනවද කියලා. එතකොට ඕන තරම් items හොයා ගැනීමේ අවකාශය වාට තියෙනවා. Get to know the gray areas. මෙන්න මේක තමයි දැනගන්න ඕන. gray areas කියන්නේ කවුරුත් කතා කරන්නේ නැති උත්තර තියෙනවද නැද්ද? උත්තර දෙන්නව පුළුවන්ද කියන areas. අන්න areas තමයි අපි දැනගන්න ඕන. ඉතින් මේකත් ඒ වගේ area එකක්. මොකද ගොඩක් බෝලාස් ගැන කතා කරනවා group එකේ Facebook group එකේ. ඒකේ කතා කරනකොට තියෙනවා මේ කර වීරෝ එනවද නැත්නම් මේක මොකද්ද තියෙන්නේ මේක අල්ලගනීද කොටම තියෙන බයක්. බයසක සංකන්නේ. ඒතෝ වීරෝ කියන එක බයසක සංකා උඩට ඇවිල්ලා තියෙන වීරෝ ගැන වෙනම ප්ලේලිස්ට් එකක් යනවානේ ලිස්ට් කරන්න මේකයි. ඉතින් මම ඒකේ එක්ස්ප්ලেইন කරලා තියෙන එකයි කලින් මේ හැමදේම තිබ්බා. කවුරුත් ඕපන් අප් වුන්නේ නැහැ මේව කියන්න. ඊට අමතරව දැන් විකුණන ප්‍රජාව කමියුනිටි එක වැඩි. ඉතින් ඔය ප්‍රශ්න එනවා. ඉතින් ඒ දවස්වල ඉඳන් සෙල් කරපු කෙනෙක් නම් දන්නවා මේක සාමාන්‍ය දෙයක්. මේක මෙහෙමයි කියලා. ඉතින් අපේ ගොඩක් කට්ටිය ඉන්නවා වීරෝ වයලේෂන් එකක් ආවම ඒක නොසලකා හැරලා ආයි දානවා. ආයි ඊට පස්සේ දානවා. ආයි දානවා. ඉතින් account එක suspend වෙනවා. එතකොට ඒකේ වැරද්ද තමන්ම තමයි දැනගන්න ඕනේ මේ වැරද්ද කරේ කියන එක. ඉතින් ඒ වැරද්දෙන් එහාට ගිහිල්ලා කවුරු හරි කියනවා නම් මේක මම දන්නේ නැහැ මේක මෙහෙමයි කියලා. එහෙමනම් මේ eBay එක තමන් හිතමනා අපිට අයින් කරන්නේ නැහැ. හොඳ established වෙච්ච සෙලර් කෙනෙක් නම් අනිවාර්යෙන් violation එක තියෙනවා තමයි අයින් කරන්නේ. ඉතින් ඔය gray areas ටික හරියටම බලා ගන්න. gray areas ටික තමයි වැදගත් වෙන්නේ. මේකත් මේ wall layouts කියන දෙයින් ඔයාට ලොකු දෙයක් කරන්න පුළුවන්. මම පොඩි වෙලාවක් පොඩි තප්පර ගණනක් කරා එක කියන්න wall layouts වලින් ඔයාට කරන්න දේවල් ටිකක් බොහොමයක් කියන්නේ ඔයාට අඩු ගානකට ගන්න පුළුවන්. right අරගෙන auction format එකට හරි නැත්නම් fixed format එකට දානවා fixed format එකට දානවා නම් ඒකේ sizes ටිකක් බලන්න wall layouts ගැන වෙනම වීඩියෝ එකක් කරන්න අවශ්‍ය නම් request එකක් දාන්න comments වල wall layouts ගැන අවශ්‍යයි කියලා ඒකේ sizes බෙදලා ගන්න ඕන බෙදලා අරන් හොඳට විකිරෙන sizes දාන්න පුළුවන් එතකොට අඩුවේ විකිරෙන sizes දාන්න මේ sizes වල sizes does matter කියන්නේ අන්න ඒකයි sizes වලනොත් ඔයාලට ලොකු දෙයක් කරගන්න පුළුවන් ඉතින් wall layouts කියන්නේ ඇත්තටම මේ hobby එකක් විදිහට කරන්න පුළුවන් දෙයක් ඇත්තට wall arts කියන එක. ඉතින් Payoneer එක්ක ලංකාවට open වෙන market එක ඇතුලේ ඔයා artist කෙනෙක් නම් ඔයාට ලොකු crowd එකක් මේකට යොමු කරගන්න පුළුවන් වෙයි. ඒකට මුලින්ම අල්තාලම විදිහට wall arts එකක් කරන්න අරගෙන මාස දෙකක් කරලා ඒ crowd එකටම ඔයාගේ original arts එක විකුණන්න පුළුවන්. ඔයා original arts කරන්න බැරි කෙනෙක් නම් ලංකාවේ ඇතුලේ ඉතින් හොඳ artistලා මේ සමාජ මාධ්‍යවලත් හොයාගන්න බැරි. ඉතින් පොඩ්ඩක් එළියට පැහැලියට බැලුවොත් හොයාගන්න පුළුවන්. ඉතින් ඒගොල්ලන්ට හොඳ මිලක් දීලා ඔයාට පුළුවන් වෙයි. හොඳට හොඳ සේල් එකකුත් තියාගන්න. ඒක අතකින් අපි තව කරන්නේ හොඳ උපකාරයක් ඒ වගේ කෙනෙක්ට. ඉතින් හැමදේම ඕපන් අප් වෙනවා. ඒක තමයි කියන්නේ get to know the gray areas කියලා. මම හිතන්නේ පොඩි තප්පර ගානේ ලොකු දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. right එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel channel එක epal hub එකත් subscribe කරන්න යක්ෂකයා channel එක තියෙනවා යක්ෂකයා group එක තියෙනවා මේ හැම එකටම එකදලා දැනුම් වර්ධන ඉදිරියට අපිට ජයන් and all the very best bring model Sri Lanka happy selling